Welcome to my YouTube channel. Hi යාළුවනේ, hi my friend. කොහොමද ඔයාලට? අද මං ඔයාලට කියන්න යන්නේ මේ බලන්නකෝ මේ සුළඟට වැවෙන මේ බලන්න මේ කටරොඩු මල් වැල දිහා. මේක අපට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. මේ බලන්නකෝ මේ තියෙන කටරොඩු මල්. මේක හදාගන්නේ මේ උණු වතුර දාලා මෙන්න තැම්බෙන්න තියන්න ඕනේ. ඉතින් මේ කටරොඩු මල් වලින් තමා මේ මේක හදාගන්නේ. ඉතින් ඔයාලත් බලන්න මේ කටරොඩු මල් තියෙනවා නම් ඔයාලගේ ගෙවල් වල බලන්න මෙහෙම විදිහට ඔයාලත් හදාගන්න. මේවා හොඳයි කියනවා, ඇඟේ තියෙන ලෙඩ රෝග සුව වෙනවා කියනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේක තැම්බෙන්න තියන්නේ උණු වතුර තමා. තාම හරියට තැම්බිලා නෑ. මේක තැම්බුනහම පාට නිල් පාට මේ දම් පාටටම වෙනවා. දම් පාට වෙනවා. ඉතින් ඔයාලත් මෙහෙම හදලා බලන්න.